ඇහෙන්නේ නැති කන කොහෙද? ඇහෙන්නේ නැති මෙයා ඇහෙන පන්ති තමයි නලාව මේක වහ ගන්න ඕනේ. මේක ඇහෙන්නේ මොන? නම් මොකද? ගම ගම කොහෙද? ඔයාගේ ගම? දැන් ඇහෙනවද ටික? අවුරුදු කීයක් ඇහෙන්නේ නැතුව තිබ්බද? නැතිනම් දැම්මත් ඇහෙච්ච නැති කන. දොස්තරලා මොකද කිව්වේ ඔයාලට? කරා ඒ තොන් දුන්නේ. දැන් මේක නැතුව මේක ඇහෙන්නේ නැද්ද? මේක දැම්මම එච්චරයි. මේක කොහොමද නැ? මේක වහගන්න ඇඟිල්ල ගහලා හොඳට. මම මොකද? අවුරුදු 15 අතුරු දෙදි. ඔය දැන් දෙකම ඇහෙනවා. මොකද හිතන්නේ අම්මා? පට්ටපල් හොරෙක් ගියත් ඉන්නේ. අඬන්න එපා. අතුරු දෙදි. පොඩ්ඩක් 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 සතුටු. ආ පොඩ්ඩක්. අද මෙහෙම බැලුවා.